ඔන්න මං කියපු විදියටම උඹලා දෙන්නම අද දැන් සිරිපාදේ ඔන්න පාත මළුවටම ඇවිල්ලා තියෙන්නේ අපි. එහෙනම් පුතා සාදු කියලා උඩට කරුණා කරමු. සාදු වඳින්න. ජිමි සාදු වැඳලා එන්න එහෙනම්. අල්මා අල්මා එන්න යන්. යන් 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 කරුණා කරමු කරුණා කරමු. එහෙනම් එන්න පුතාලා එන්න. ජිමි එන්න ජිමි පුතත් එන්න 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 එන්න. එන්න කො අග්ගල ටිකයි ගම් ටිකයි ඔක්කොම ගෙනාවනේ. නගිමු නගිමු නගිමු. එහෙනම් පුතේ නගිමු නගිමු. උඹලා මානව හිමිකම් කියලා මේ ඩොග්ස් හිමිකම් බලු හිමිකම් වලට ගිහිල්ලා මට විරුද්ධව පැමිණිලි දානව නෙමෙයි. මම මේ වංචාවක් කරන්න කියලා උඹලා දෙන්නට. එහෙනම් පුතේ එහෙනම් කවියක් කියාගෙනම කරුණා කරමු. නගිමු නගිමු නගිමු. නගිමු. නගිමු පුතේ. අම්මා මහන්සි පුතේ. මාගිරි දඹේටත් ආවා. නගින්න නගින්න පුතේ කරුණා කරන්. කරුණා කරන්. ජිමි අල්මා බෑ කියලා බෑ පුතේ. කරුණා කරන්. කිරි කෝඩුයි දඩු කෝඩුයි සිත ගඟුලේ නාලා හිමේ නගින්නට සැරසිති සුදුවට පිරු ඇඳලා සුදුවට පිරු ඇඳලා කරුණාවයි කරුණාවයි කරුණාවයි. එන්න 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 පුතේ වඩින් පුතේ කරුණා කරන් කරුණා කරන් පුතේ ඉක්මනට ඉක්මනට වෙලා නෑ කරුණා කරන්. ඔන්න මම ගෙනාවා උඹලව උඩටම. ආන්න පුතේ අර පැත්තෙන් තමයි රත්නපුරේ තියෙන්නේ. ඔය පැත්තේ බලලා සාදුකාරයක් දීපල්ලා දෙන්නම ඔන්න මම සිරිපාදේ පෙන්නුවා. යනවා නම් මානව හිමිකම් හරි මේ ඩොග්ස් හිමිකම් බලු හිමිකම් වලට කියලා කම්ප්ලේන් කරපන් මට විරුද්ධව. වංචාවක් කරාමු කියලා. මම මේ උඹලා දෙන්නවා මේ උඩට අරන් ආවේ. උඹලා දෙන්නට ඉන්ෂුරන්ස් උත් කරලානේ තියෙන්නේ ලක්ෂ 30 ගානේ. තොපි දෙන්නවා දානවා දැන් මෙතනින් පල්ලෙහාට. දාලා ඉන්ෂුරන්ස් ගන්න ඕනේ. එහෙනම් සන්තෝසයිද? අපොයි.